ලෝකය පුළුල් ජීවිතය කෙටේ ඇවිදිමු දකිමු විඳිමු ජීවිතය වෙනස් මානයකින් සංචාරකයා Sri Lanka Mata Apa Sri Lanka Mata Sri Lanka Mata Sri Lanka Mata Sri Lanka Mata Apa Sri Lanka Mata Sri Lanka Mata Apa Sri Lanka Mata Sri Lanka හදවත ගැඹුරේ දීර චේතනා මේ සිව් හෙළයේ දසත විසිරුවා එන්වෙමු සුරකිමු ලක්මෑණියන් සෑමදා මේ ලොව බිවූ දිනය සිට මෙම අවසන් හුස්මත් ගිලී යනතුර එක හෙලා පුද දෙමු අපේ ජීවිතේ බවා Namadimu samada Vande Lakmani samada දැන් වෙලාව හරියටම 3:10යි. මේ වෙද්දී අපි කටුසුකොන්ද තරණය කරලා වටේ තියෙන හැම දර්ශනයක්ම සහ සිරියාසිරි හැම එකක්ම විඳගෙන අවසන්. හැබැයි අවසන් වුණාට දාලා යන්න හිතෙන්නේ නැහැ. ඉන්න හිතෙනවා. ඒ තරම් හරි සුන්දර සෞම්‍ය පරිසරයක්. මේ පරිසරයට ආදරය කරන කොයි කවුරුත් මේ ස්ථානයට આવොත් නැහැ ඉක්මනට යන්නේ නැහැ. මොකද ඒ තරම් ඉන්න හිත කියනවා. පරිසරයේ සුන්දරත්වයට ඇලුම් කරන ආදරය කරන හැමෝටම අපි ආරාධනා කරනවා. එන්න හන්තාන කඳුවලල්ලේ තියෙන අපූර්ව සුන්දර ස්ථානයක් තමයි කටුසුකොන්ද කියන්නේ.